Hi friends, Mobile LK YouTube channel එකට ඔයාලා අදත් සාදරයෙන් පිළිගන්නවා. ඔන්න වෙනදා වගේම අදත් සුපිරි පාටි බොක්ස් එකක රිවිව් එකක් අරගෙන ආවේ. ඉතින් ගොඩක් දෙනෙක් අපෙන් අහපු දෙයක් තමයි කෝල් කරලා මැසේජ් කරලා ට්‍රැවල් කරද්දි ගෙනියන්න හොඳ පාටි බොක්ස් එකක් නැද්ද කියලා. ඒ අයට තියෙන ලොකුම ගැටලුව තමයි ලොකු පාටි බොක්ස් එකක් ගත්තාම ඒක හසුරුවා ගැනීමේ තියෙන අපහසුතාවය, තැනින් තැන ගෙනියන්න තියෙන අපහසුතාවය, එන්නේ ගැටලු සියල්ලටම හරියන සුපිරි පාටි බොක්ස් එකක් තමයි මේක. ඉතින් අද වීඩියෝ එකට යන්න කලින් ඔයාලට මතක් කරන්න ඕනි අපේ YouTube channel එකේ අපේ පාටි බොක්ස් මොඩල් ගොඩක් ගැන රිවිව් දාලා තියෙනවා. ඉතින් අලුතින් පාටි බොක්ස් එකක් ගන්න හිතාන ඉන්න අයට ඒ රිවිව්ස් බලලා ලොකු අයිඩියා එකක් ගන්න පුළුවන්. මොකද පාටි බොක්ස් මොඩල් එකෙන් මොඩල් එකට ගොඩක් වෙනස් වෙනවා. ඉතින් ඒ වගේ තියෙන හොඳ නරක බලලා ඔයාලට ඔයාලගේ හිතේ හැටියට කැමති පාටි බොක්ස් එකක් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ලංකාවට අලුතින් ගේන පාටි බොක්ස් ගැන රිවිව් ගැන දැනගන්න දැනට ඔයාලා ගාව තියෙන පාටි බොක්ස් එකට වඩා ඇඩ්වාන්ස් පාටි බොක්ස් එකට යන්න හිතාන ඉන්නවා නම් ඒ ගැන හරි විස්තරයක් දැනගන්න අපේ මොබයිල් එකේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම බෙල් නොටිෆිකේෂන් එක ක්ලික් කරලා තියාගන්න. මොකද වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඔයාලට ඒ පාටි බොක්ස් එකේ විස්තර දැනගන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු මේ පාටි බොක්ස් එක මොකද්ද කියලා. ඉතින් ට්‍රැවල් කරන කොල්ල කෙල්ලන්ට ලේසියෙන් එහෙ මෙහෙ ගෙනියන්න පුළුවන් බජට් ප්‍රයිස් එකට හරියන සුපිරි පාටි බොක්ස් එකක් තමයි මේක. මේ පාටි බොක්ස් එක ඔයාලට පේනවා ඇති ලස්සන ලයිට් සිස්ටම් එකක් තියෙනවා. ඒ වගේම JBL Club 120 ට සමාන පෙනුමක් තියෙනවා. ඒ වගේම මෙන්න මෙහෙම ලේසියෙන් හසුරුවා ගන්න පුළුවන් වෙන විදිහට හැන්ඩල් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ පාටි බොක්ස් එක හොඳ බරක් තියෙන පාටි බොක්ස් එකක්. ඉතින් මම මේක ඔයාලට හරවලා පෙන්නන්නම්. මෙන්න මේ වගේ තමයි ඔයාලට පිටිපස්ස බලා ගන්න තියෙන්නේ. මෙන්න මෙතනින් ඔයාලට තියෙනවා සීල් කරපු සවුන්ඩ් හෝල් එකක්. ඒ වගේම හොඳ ශක්තිමත් විදියට හදලා තියෙන්නේ. ඉතින් ට්‍රැවල් කරන කොල්ලෝ කෙල්ලන්ට බය නැතුව පාවිච්චි කරන්න පුළුවන් පාටි බොක්ස් එකක් තමයි මේක. ඉතින් දැන් අපි බලමු මේ පාටි බොක්ස් එකත් එක්ක ඔයාලට මොනවද හම්බ වෙන්නේ කියලා. ඔයාලට හම්බ වෙනවා මෙන්න මේ වගේ quality FM mic දෙකක්. ඉතින් මේ මයික් දෙක චාර්ජ් කරලා තමයි පාවිච්චි කරන්න තියෙන්නේ. මේ මයික් දෙකත් එක්ක ඔයාලට හම්බ වෙනවා ඒක චාර්ජ් කරන්න එන මෙන්න මේ කේබල් එක. ඉතින් අපි දැන් බලමු මේ පාටි බොක්ස් එකේ කන්ට්‍රෝල් පැනල් එක මොන වගේද කියලා. ඉතින් ඔයාලට මේ පාටි බොක්ස් එකේ කන්ට්‍රෝල් පැනල් එක තමයි මෙන්න මේ වගේ බලා ගන්න තියෙන්නේ. මෙන්න මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ පාටි බොක්ස් එකේ සින්දුවක් අඩු වැඩි කරන මේන් වීල් එක. ඉතින් මේකේ සින්දුවක් අහද්දි ඔයාලට මේ සින්දුව ඔයාලට කැමති විදිහකට අඩු වැඩි කරගන්න පුළුවන්. මෙන්න මෙතනින් ඔයාලට පේනවා මේ පාටි බොක්ස් එකේ ලයිට් බටන් එක. ඉතින් ඔයාලට මම මේ පාටි බොක්ස් එකේ ලයිට් සිස්ටම් එක චේන්ජ් කරලා පෙන්නන්නම්. ඔන්න ඔය වගේ තමයි මේ පාටි බොක්ස් එකේ ලයිට් සිස්ටම් එක චේන්ජ් වෙන්නේ. ඉතින් ඔයාලට මෙන්න මෙතන තියෙන මේ බටන් එකෙන් පුළුවන් BT speakers දෙකක් එකට කනෙක්ට් කරගන්න. එතකොට ඔයාලට සද්දෙට සින්දු අහන්න පුළුවන්. ඉතින් මෙන්න මේ බටන් එකෙන් පුළුවන් මේ පාටි බොක්ස් එක මියුට් කරලා තියාගන්න. ඒ වගේම මෙන්න මෙතනින් පුළුවන් ඔයාලට මේ පාටි බොක්ස් එකේ සවුන්ඩ් චේන්ජ් කරන්න. මං ඒක ඔයාලට චේන්ජ් කරලා පෙන්නන්නම්. Reverberation sound. Male to female. Check one, check one, check one. The devil's voice. Check one, check one, check one. Baby voice. Check one, check one, check one. Pop reverberation. Check one, check one, check one. Reverberation sound. ඉතින් ඔන්න ඔය වගේ තමයි මේ පාටි බොක්ස් එකේ සවුන්ඩ් එක චේන්ජ් කරගන්නේ. ඉතින් මෙන්න මේ බටන් එකෙන් ඔයාලට පුළුවන් මෝඩ් එක වෙනස් කරගන්න. Bluetooth ද USB ද එන්න ඒ වගේ මෝඩ් එක චේන්ජ් කරගන්න පුළුවන් මෙතනින්. ඉතින් මෙන්න මේ බටන් දෙකෙන් ඔයාලට මියුසික් එකක් අහද්දී ඒ මියුසික් එක බැක්වර්ඩ් ෆෝවර්ඩ් කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ බටන් එකෙන් මියුසික් එක ප්ලේ පෝස් කරගන්නත් පුළුවන්. එතනින් එහාට ගියපුවාම මෙතන තියෙනවා මයික් වොලියුම් එක. ඉතින් ඔයාලා සින්දුවක් කියද්දි ඒ මයික් එකේ වොලියුම් එක තමන් කැමති විදිහකට අඩු වැඩි කරගන්න මෙතනින් පුළුවන්. ඉතින් BTS 2255 party box එකේ තියෙන විශේෂම දේ තමයි මෙන්න මේ වගේ සේෆ්ටි කවර් එකක්. ඉතින් මේ සේෆ්ටි කවර් එක හින්දා මේකේ තියෙන ඉන්පුට් ටික පරිස්සම් කරගන්න පුළුවන්. ඔයාලා කොහේ හරි ට්‍රැවල් කරන කෙනෙක් නම් කොහේ හරි මේ පාටි බොක්ස් එක අරන් යද්දි මෙන්න මේ ඉන්පුට් ටික පරිස්සම් කරගන්න මේ කවර් එක ගොඩක් වැදගත් වෙනවා.. ඉතින් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් Type C input එකක් තියෙනවා. ඔයාලට Type C එකකින් චාර්ජ් කරගන්න පුළුවන්. ඉතින් කොහේ හරි යද්දි පවර් බැංක් එකකින් වුණත් චාර්ජ් කරගන්න පුළුවන්. මොකද ඔයාලා ට්‍රැවල් කරද්දි එතන කරන්ට් එක නැති වෙන්න පුළුවන්. අන්න ඒ අවස්ථාවකදී මෙන්න මේ ඔප්ෂන් එක ගොඩක් වටිනවා. ඉතින් මෙන්න මෙතනින් ඔයාලට චාර්ජ් කරද්දි චාර්ජ් වෙනවද නැද්ද කියලා බලා ගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මෙතනින් ඔයාලට AUX cable එකක් ඉන් කරගන්න පුළුවන්. එතන මෙතෙන්ට ගියපුවාම ඔයාලා පෙන් එකක සින්දු දාගෙන තියෙනවා නම් සින්දු සද්දෙට අහන්න මෙන්න මෙතනින් ඔයාලට පෙන් එක ඉන්පුට් කරගෙන සින්දු අහන්න පුළුවන්. ඒ එක්කම ඔයාලා සින්දු දාගෙන තියෙන්නේ මෙමරි කාඩ් එකකට වගේ නම් මෙන්න මෙතෙන්ට ඉන්පුට් කරලා ඔයාලට සින්දු අහන්න පුළුවන්. මේකේ තියෙන තවත් විශේෂ දෙයක් තමයි මෙන්න මෙතනින් ඔයාලට මයික් එකක් ඉන්පුට් කරගන්න පුළුවන් වගේම මෙන්න මෙතනින් ඔයාලට ගිටාර් එකක් ඉන්පුට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා ට්‍රැවල් කරන කෙනෙක් නම් මයික් එකක් ඉන්පුට් කරගෙන වගේම ගිටාර් එකක් ඉන්පුට් කරගෙන ඔයාලට සින්දු කියන්න වගේම සින්දු අහන්න පුළුවන්. ඉතින් ඔයාලා ට්‍රැවල් කරද්දී මේ පාටි බොක්ස් එකට මෙන්න මේ වගේ හැන්ඩල් එකක් එනවා. ඉතින් ඒක ඉතා ශක්තිමත් විදිහට හදලා තියෙන්නේ. ඔයාලා කොහේ හරි අරන් යනවා නම් ඉතා පහසුවෙන් අරන් යන්න පුළුවන්. මේ පාටි බොක්ස් එකේ පිටිපස්ස පැත්ත ගත්තොත් මෙන්න මේ වගේ තමා දකින්න ලැබෙන්නේ. මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඔන් ඔෆ් ස්විච් එක තියෙනවා. ඉතින් මෙතනින් ඔයාලට මොඩල් නම් එක BTS 2255 කියලා මෙන්ෂන් කරලා තියෙනවා. අවුට්පුට් පවර් එක what 105ක අවුට්පුට් පවර් එකක් තියෙනවා. එතනින් පහළට ගියපුවාම බැටරි කැපැසිටි එක තියෙනවා මිලි ඇම්පියර් 4500ක බැටරි කැපැසිටි එකක්. එතනින් පහළට ගියපුවාම මෙන්න මේ වගේ සීල් කරපු සවුන්ඩ් හෝල් එකක් පේන්න තියෙනවා. ඉතින් BTS 2255 party box එක ගැන මෙන්න මේ ටික තමයි අපිට කියන්න තියෙන්නේ. ඉතින් ට්‍රැවල් කරන ඔයාලට බජට් එකට හරියන සුපිරි පාටි බොක්ස් එකක් තමයි මේ පාටි බොක්ස් එක. ඉතින් මේ BTS 2255 party box එක දැනටමත් අරගෙන ඉන්න අය සහ ඉස්සරහට අරගන්න බලාගෙන ඉන්න අයගේ අදහස පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. එතකොට ඔයාලට එන ගැටලු වගේම ඔයාලට මේ පාටි බොක්ස් ගැන තව විස්තර දැනගන්න ඕන නම් අපි ඒවට රිප්ලයි කරන්නම්. ඉතින් ඔයාලට අපේ ඉස්සරහට එන පාටි බොක්ස් ගැන රිවිව් ගේන්න අපි බලාපොරොත්තුවෙන් ඉන්නේ. ඉතින් අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපේ TikTok එක, Facebook page එක follow කරන්න අමතක කරන්නත් එපා. කොළඹ මිලට පාටි බොක්ස්, මොබයිල් ඇක්සසරීස්, බෆල් ගන්න පුළුවන් බූස්සේ තියෙන අපේ ෂොප් එක මොබයිල් LK..